Hello guys, welcome back Game Nation YouTube channel. ඉතින් අපි අද අලුත් ලකි වීල් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒක ස්පින් කරන්න. ඒ අස්සේ ප්‍රයිම් ගිෆ්ට් එකකුත් ආවා. මේ අර බර්ත්ඩේ ගිෆ්ට් එක මං හිතන්නේ. ඒක තමයි මේ අපිට අලුතෙන් ලකි වීල් එක ඇවිල්ලා තියෙන්නේ. අපි ඒක චුට්ටක් ස්පින් කරලා බලමු. මං මේ නිකන් පොඩි ට්‍රික් එකක් දානවා. හරි ගියොත් කියලා මේ ට්‍රික් නම් ඉතින් එච්චර වැඩ කරන්නේ නෑ. මේ අපි ගිහිල්ලා ස්පින් කරලා බලමු. ජෙම් 9 ආවොත් ඉතින් වාසි. අඩෝ මෙන්න බං. මං මැද එකේ එබුව විතර ස්පින් වුණානේ. 180 ආවේ. ඉමෝට් එක තියෙන. ඉමෝට් එක නම් 99. මේවා බණ්ඩල් එක නම් සෙට් නෑ. මෙන්න මේ නිල් පාට අර ෆුට්බෝල් බණ්ඩල් එක නම් සුපිරි. අන්න ඒක තමයි ගන්න ඕන. අපි මේකෙන් මේ ඉමෝට් එක ගමු. මේ ඉමෝට් එක ගමු ඒකෙන්. මට සිරි මේ ඉමෝට් එකක් තියෙ බං. ඒ ඉමෝට් එක සුපිරි. ඒ වුණාට අපි අරක ගමු. අරකනේ අලුතෙන් ආපු ඉමෝට් එක. ඒක නිසා ඒක ගමු. මේ විදිහට එක් ගමු පටස් ගාලා. ඉතින් තව ස්පින් එකක් දෙන්න තියෙන්නේ. මේකෙන් 99 ආව හරි 9 හරි ආවොත් ඉතින්, ඒත් බෑ. 9 තමයි එන්න ඕන. ජෙම් නෑනේ. 9 ආවොත් ඉතින් වාසි. අපි ස්පින් කරලා බලමු. අඩෝ 170 ගියන්කෝ ආවේ. රිෆ්‍රෙෂ් පාරක් දාමු. එතන කාඩ් පහක් තියෙනවා. 37. ඒක නම් වාසි එක ගමු අපි. ඒක අරගෙන එමත් ස්පින් එකක් දෙමු. 9 ආවොත් හොඳයි. නෑ බං. අඩෝ 99 ආවේ. මට ජෙමුත් නෑ. වීක්ලියක් දැම්ම නම් ගත හැකි මෙන්න මේ ෆුට්බෝල් බණ්ඩල් එක. කහ එක නෙමෙයි නිල් එක තමයි ගන්න ඕන. නිල් එක නම් වාසිනේ. අපි නිල් එක ගමු. අපි මොකද්ද වීක්ලියක් එහෙම දාගෙන එමු මේ එක ගන්න. හරි ඉතින් අපි මේ පැත්තෙන් මේ විදිහට වීක්ලියක් දාගත්තා ක්ෂණික පටස් කියලා. අපි මෙන්න මේ බණ්ඩල් එක ගමු. වැඩි කතා නැතුව ඉතින් මේ බණ්ඩල් එක තමයි වාසි. ෂර්ට් එක එහෙම සුපිරි. අපි මේ බණ්ඩල් එක ගත්තා. අඩෝ ඒක නම් පාර හැබැයි. මේ අපි මෙතන එමත් පාරක් ස්පින් කරලා බලමු. ජෙම් 9 ඉතින් ගන්නවා. නැත්තම් ඉතින් අනිත් ඒවා නම් වැඩක් නෑ. අනිත් ඒවා අඩුයි. 75ක් ආවොත් ඉතින් හරි. නෑනේ බලන් 160 ආවේ. වැඩක් නෑ. මේ රිෆ්‍රෙෂ් පාරක් දාලා බලමු මේකට. වැඩක් නෑ, වැඩක් නෑ බා. මේ අරගෙන වැඩක් නෑ. අපි මේ අර කාඩ් පහ ස්පින් කරලා බලමු. මේකින්වත් බණ්ඩල් එකවත් ඇද්ද නම් කෑලි 10ක් හරි. නෑ කියහන්කෝ කෑලි පහක් ඇද්ද අවුලක් නෑ. හරි ඉතින් අපි මේ පැත්තෙන් එහෙම වීඩියෝ එක එන්ඩ් කරමු. ඔයගොල්ලෝ අන්තිම වෙනකන් බැලුවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාමු, අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාමු, සබ් කරන සෙට් එක ගැම්මට සබ් කරක් දාමු. හරි එහෙනම් කොල්ලනේ අපි මේ පැත්තෙන් කැපෙනවා. එහෙනම් ඉතින් ගුඩ් බයි හැමෝටම.